රයිට් ආයි බොහෝ වේවා. අදත් අපි පුංචි ගමනක් යන්නේ. කොහෙද යන්නේ කියලා මම ඔයාලට දැම්ම කියන්නේ. අපි යමු. ඉස්සරහට ගිහිල්ලා බලමු කොහෙද යන්නේ කියලා. ඇත්තටම මේ ගමන ඔයාලට ලොකු ඇඩ්වෙන්චර් එකක් වෙයි. ඉස්සරහට ගිහිල්ලා බලමු මම කියන විස්තර කොහොමද යන්නේ කොහෙටද යන්නේ කියලා. එන ඉස්සරහදී හමු. Jadi pada nak pergi sama tahu. Dat. කිව්ව විදියට භාගයක් ඇවිල්ලා ඉන්න උඩට. ඒ කියන්නේ මේක අයිති වෙන්නේ හන්තාන හයික් එකටම තමයි. ඒ කියන්නේ මේකේ පීක් 7ක් තියෙනවා. කඳුමුණු 7ක්. ඒ 7න් අද අපි යනවා ඌරාගල. එතකොට ඌරා කෙටුගල දෙකම අපි අද යනවා. ඊට අමතරව කටුසුගන්ධ තරණය කරනවා. මේක 2010 වර්ෂයේ ජාතික පාරිසරික පනත මගින් සංරක්ෂණය කරලා තියෙනවා. යමු ඉස්සරහට යනකොට බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් මහන්සි මේ කැලේ එනකොට පොඩ්ඩක් යන පාරවල් තියෙනවා. පාරවල් තිබුණා නමුත් අර මාන පඳුරු වගේ ඒකට ඒ වගේ එහෙම මෙන් එනකොට පොඩ්ඩක් අමාරුයි. යමු ඉස්සරහට. වැදගත්කමක් තියෙනවා කියලා. ඇත්තටම ඒ ඓතිහාසික වැදගත්කම කියන්නේ මේක විජය රජුගේ කාලේ ඉඳන් එන සිද්ධියක්. ඒ කියන්නේ විජය රජු විසින් කුවේණිව පළව හරිනවා තම දරුවන් දෙදෙනාත් එක්ක. පළව හැරියවත් සමග කුවේණි විසින් විජය රජුට දිවි ශාපයක් කරනවා. නමුත් ඒ දිවි ශාපයෙන් විජය රජු බේරනවා. නමුත් පසු කාලක විජය රජු ගෑමෙන් රජු බවට පත් වෙන පඬුවාස් දෙව් රජුට මේ දිවි දෝෂය බලපානවා. මේ බලපෑම සමග ඔහු නිතරම රැට ඒ කියන්නේ රැට නිින්දෙන් බය කරනවා, හීනෙන් බය කරනවා. දිව්‍යෙකුගේ වේශයක් ඇවිල්ලා ඉතින් මේ දෙයට බෙහෙතක් ඔය ඉන්නකොට මේක සැලවෙනවා ශක්‍ර දේවදයන්ට. ශක්‍ර දේවදයන් විසින් මේකට කොහෙද බෙහෙත් තියෙන කියලා හොයලා බලනකොට තමයි දැනගන්න තියලා තියෙන්නේ බෙහෙත් තියෙන්නේ මලේ රටේ මලේ රජතුමාට මේක හොඳ කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක හන්දා ඊට පස්සේ මේක ශක්‍ර දේවයන් විසින් ඊශ්වර දෙවියන්ට පවරනවා. ඊශ්වර දෙවියන් විසින් ඔහුගේ ගෝල රාහු අසුරේන්ද්‍රට මේ කාර්ය පවරනවා. ඉතින් ඒතකොට රාහු අසුරේන්ද්‍රට මලේ රටේ මලේ රජතුමාගේ මගුල් වෙනට ඌරකෙකුගේ වෙස් වලාගෙන ගිහිල්ලා මගුල් වෙන විනාශ කරමින් සිටිනකොට උයන් පල්ලෙක් මලේ රජතුමාට පවසනවා ඌරෙක් ඇවිල්ලා තමන්ගේ මගුල් වෙන විනාශ කරනවා කියලා. ඉතින් විනාශ කිරීමත් සමග ඌරා පසුපස හඹාගෙන එනවා මලේ රජතුමා. ඒ ඇවිල්ලා නැවතුණා කියන්නේ මේ අපි අද ඇවිල්ලා තියෙන මෙන්න මේ කියන මෙන්න මේ ස්ථානේ. එතකොට ඌරා ටික වෙලාවක් යනකොට ඌරා ගලක් බවට පත් වෙනවා. කියන්නේ ගලක් බවට පත් වෙනවා කියන්නේ ඌරට කොටනවා. මලේ රජතුමා ඇවිල්ලා කෙටුවට පස්සේ ඌරා ගලක් බවට පත් වෙනවා. ඉතින් මේ ගල බවට පත් වෙච්ච තැන ඌරා ගල කියලා කියනවා. ඒක අමතරව එතකොට ඌරා කෙටු ගල කියලා කියනවා. එතකොට එතන දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. අපි උඩට ගියාට පස්සේ මම පෙන්නන්නම් කොහොමද විව කියලා. අර ඌරාට කටපු පාර කටුසුකොන්දත් ඌරා කෙටු ගලත් අතර දැනටත් ඒ කඩු පාර තියෙනවා. ඉතින් ඒක මම දන්නේ නැහැ මේක ජනප්‍රියද කතාවක්. මම උඩට ගිහිල්ලා පෙන්නන්නම් ඒ කොහොමද තියෙන්නේ කියලා. තව ටිකක් යන්න තියෙනවා. ඔය ආකාරයට අපි යමු උඩට ගිහිල්ලා හම්බෙමු.
ඕනද මේ තියෙන ගස් මාන පඳුරු ඕනද සැප ආධ්‍යාත්මික සුවේ ඒක බලන්න තවඩින්ගේ ඕ කැමරාව දිහා බලන්න මම යනවා නේ තාලා අයි මොකද කැස්සේ ටිකේ අයි හැම මාන පඳුරු අස්සෙන් තමයි යන්න තියෙන්නේ රයිට් ඔය පේන්නේ උතරින් ඔන්නෝ මම මේ පිටිපස්සට බහින්නේ ඔය ටික තාමට බහින්න තියෙන්නේ මෙහෙම තියෙන්නේ බලාගෙන බහින්න ඕන අද බහින්න නැති යන්න හොඳයි වැසි දවසක ආවොත් අනිවාර්යෙන් පල්ලෙහා ටිකන්දා ඔය විදියට මේ බහින්න තියෙන්නේ වැස්ස නැති දවසක අනිවාර්යෙන් එන්න ඕන මොකද ලිස්සනවා දෙනියාය ගියා වගේ ෆීලින් එකක් ගන්න පුළුවන් වෙයි දවසක આવොත් එලින් පල්ලෙහා දෙනියාය වගේ ෆීලින් එකක් ගන්න ඕන නම් එන්න මේ වතුර නැහැ වතුර නැතුව දෙනියාය ෆීලින් එක ගන්න පුළුවන් ඔයාලට වෙයි දවසට આવොත් මෙතන පිටිපස්සේ පේනවද කලින් හයික් කරපුවා ගහපුවා පේනව ඔන්න ඔය ආකාරයට කින්ස් ෆුට් එකේ කොහෙද මම හිතේ විදිහට තියෙන්නේ යන් ඉස්සරහට එනා තව චුට්ටයි ඉස්සර දැම්මු මේ පේනවනේ අපි මිනිස්සුගේ වැඩ ලංකා මිනිස්සුම හිතේ හදන්න බෑ කිව්වට නෑ නිදානක්කොත් ඕන දෙයක් මේ වගේ ලස්සන පරිසර විනාශ කරන කාලකන් මිනිස්සු අතරම සුන්දරයි ඉතින් මේ පේනවනේ ඔය වගේ දේවල් ඉතින් කියලා වැඩක් නෑ අපේ උන්ට කිව්වා කියලා හැදෙන්නෙත් නෑ යා අර පේන්නේ නෑ ඉතින් අපි යන view point එක big buggy. ඔයාලට පේන්නේ ඔන්න පිටිපස්සෙන් පේන්නේ
ඒක තමයි අපි මේක නුරට ආවේ. තව යන්න දෙන කඩු සුවඳ පැත්තට. විශේෂයෙන් කියන්න ඕන වතුර නැතුව නම් එන්න එපා. පුළුවන් තරම් වතුර ලීටර් 5ක් හරි 10ක් හරි ගේන්න පුළුවන් තරමක් ගේන්න. මාරම අමාරුවේ. අපිටත් මේ වතුර නැතුව දැන් පාර අමාරුව ඉන්නේ. මොකද බේනේ බලා ගන්න. ඔව්. තව යන්න දිනවා. අපිට ගොඩක් ඔය බේන පිටිපස්සට යමු අපි. ඔය විදිහට මාර view එකක් තියෙනවා. ඔයාලට අතන පේනවා නෙල්ලිගල. ඊට පස්සේ මෙතන පේනවා අලගල්ල. ඔහොම ආවට පස්සේ මෙතනින් පේනවා අම්බුලු ආව. ඊට පස්සේ ඔය ඉස්සරහට තව යන්න තියෙනවා. අපි යන් ඉස්සරහට. රයිට්. ගොඩක් අය වතුර නැහැ කියලා අඩු සුගන්දේ. ඒ කියන්නේ ඉවුරාගල අයික එතන ගල්ලා ඊට පස්සේ හැරලා යනවා. අපි වතුර හොයාගෙන ආවා. වතුර තෙල් තැනක් හම්බුණා. අතරම ෆ්‍රිජ් එකේ දැම්මා වගේ වතුර ඔන්න පුළුවන් මෙතන. ආපු පාර මට ඔයාලට අර වතුර දී පාරත් එක පාර පෙන්වන්න බැන්නා. මම යනකොට පෙන්වන්නම් කොහොමද කියලා. ඒ කියන්නේ කඩුතු කොන්දයි උරාගලයි අතර තියෙන තැන. ඒ කියන්නේ සමහර විට එතන කැම්පින් කරන ගොඩක් අය. යනකොට මම පාර පෙන්වන්න. ඔයාලට තැන මෙතනින් වතුර බීලා යන්න පුළුවන්. අතන වතුර අනිවාර්යෙන් ගේන්න ඕන. අර ටිකේන කොට ගොඩක් අය හැල්ලා යන වතුර නැහැ කියලා. මම යන පාර පෙන්වන්න වතුර දෙන්න නේ. කොට වතුර බොන්න එනවනම් මෙතන මේ ඔය තියෙන්නේ ඔතනින් යන්න නැතුව ඔයාලට මේ මෙතනින් හැරලා පල්ලෙහාට යන්න ඕන. ටිකක් පල්ලෙහාට ඔන්න ඔය පයිනස් ගස් තියෙන්නේ. ඔන්න ඔය පයිනස් ගස් තියෙන තැන. ඉතින් ඔය පාර තියෙනවා ඔන්න හරිය ආවන අඩි පාරවල්. ඔන්න ඔය පයිනස් ගස් පැත්තට ඔහොම යන්න ඕන. ඔන්න පයිනස් ගස් තියෙන ඔන්න ඔය ගැලේට යන්න ඕන. ඒ යනකොට පයිනස් ගස් හරියෙන් වතුර පාරක් යනවා සද්ද යනවා. ඒ කියන්නේ උල්පත් වතුර පාරක් පල්ලෙහාට වතුර යන. එතනින් වතුර බීලා ඔයාලට ඔය පේන පැය ගානක් උඩට ඇවිල්ලා කොහොම හරි පාරක් හොයාගෙන අපි අවුලට තව ටිකයි තව අන්න අර පේන මානේ අපි ගිහලා ඉස්සරහට යමු. වෙලාව ගිමලද 3:00යි. ගමන් අපිට තාම 1:00කින් වගේ මං හිතන්නේ යන්න පුළුවන් අතන්ට. දැන් ගිහිල්ලා ෆොටෝ ටිකක්වත් ගන්න විදියක් නැති වෙන හැඩක් තියෙන්නේ. ෆෝන්ස් ඔක්කොම ඔෆ් වෙන ලයින් එකක් තියෙන්නේ. කමන්නේ පුළුවන් වුණොත් මම පෙන්නන්නම් එතනින් යාට පුළුවන් වුණොත් වැඩි බලාපොරොත්තුවක් මම තියාගන්න බැරි වෙයි. මගේ ෆෝන් එකේ මම දැන් 8යි තියෙන්නේ. ඉතින් 8න් පුළුවන් වෙයිද නැහැ මැච් එකක් ගහගන්න. බලන්න. එහෙම වුණොත් මට මෙතනින් වීඩියෝ එක නවත්තන්න සිද්ධ වෙනවා. ඒක නිසා අමනාප වෙන්න එපා කවුරුත්. ලස්සන බ්ලොග් වගේ හම්බු ඉස්සරහට මම පුළුවන් වුණොත් ඔයාලට අතර වීඩියෝ එක පෙන්නන්න. අපි නම් කොහොම හරි යනවා. දැන් 3:00 කියන්නේ තව පැයකම ආයෙ නොකොමත් අපි යනවා. නමුත් ඔයාලට වෙන්නන්න බැරි වෙනවා. ඒකයි කනගාටුව. රයිට්. එහෙනම් බලමු කොහොමද වෙන්නේ කියලා. පුළුවන් වුණොත් ගමු. නැත්තම් මෙතෙන් නවත්තන්න සිද්ධ වෙනවා. එහෙනම්